अपना देश। අපේ ප්‍රදේශේ। लड़के रोटी खाती है। හුඟ දෙනෙක් ළමයි කන්නේ රොටි. ඇයි යා रोटी खाती है? ඇයි මේ රොටි කන්නේ? अच्छा पिच्चा नहीं करती है। අතේ පිච්චියක්වත් නැති හින්දායි සහෝදර සහෝදරිනි. ඒක හරිද බං? ඔව් ඒක තමයි ඇත්ත. රජතුමනි වඩින්නේ. මොන හරයි? අපි අද මේ ඇවිල්ලා තියෙන්නේ රාජ සභාවේ ෆොටෝ ෂූට් එකට. කොහාටද? රවිෂා ෆොටෝ ලොකේෂන් Homagama. බලන බලන අත. ලොකේෂන් නම් ලොකේෂන්. මල් වතු නම් මල් වතු. ඈ මේ පැත්තෙන් බලනකොට අපට ඕන නම් අම්බලමක් ඒකත් තියෙනවා. මේ උද්‍යානයේ බලන ඕනම තැනක් ෆොටෝ ෂූට් එකකට කියාපු කිසිම තැනක් අපතේ ඇරලා නෑ. ඕන විදියට කැමරාව මෙහෙම කරකවගෙන එනකොට හැම තැනක්ම ලස්සන දර්ශන වලින් පිරීලා තියෙනවා. අද අපි ඇවිල්ලා ඉන්නේ මෙතන ඉඳලා රාජසභාවේ ෆොටෝ ෂූට් එක කරන්න. මේ තියෙන සිංහාසනය ඇදලා මගේ ටෙලිෆෝන් එක තියෙනවා. බලන්න දැන් මේ බලන්න මේ සැදැහැ සිතින් පෝදා වැඩසටහනක් කරන්න වුණත් හොඳ තැනක් මෙතන තියෙනවා. ලස්සන නිර්මාණ, කලාත්මක නිර්මාණ, අලුත් අදහස්. උඹ අරක දැක්කේ නැද්ද? රාම වදින ගහ. ඔව් නෑ උඹට පේන්නේ ඒවම තමයි. ඈ මේ බලන්න මේ දොරටුවේ මඟුල් පෝරුවේ මනමාලයයි මනමාලිකයි මෙහෙම ඉන්න උඩ. පොඩ්ඩක් හිටපන් බලන්න. ඈ පොඩ්ඩක් හිටන්න බලන්න. ඈ ඈ දාන ටික බලන්න මුද්ද. දැම්මද? අන්න ඒ වගේ සුන්දර ස්ථාන තියෙනවා. මේ බලන්න මෙතන මේ දොරටුව. ඉතින් මේ වගේ සුන්දර තැනකට තමයි අපි අද ඇවිල්ලා තියෙන්නේ. ආයෙත් මතක් කරමු කට්ටියට කොහෙද මේ තැන තියෙන්නේ? රවිෂා ෆොටෝ ලොකේෂන් බං හෝමාගම. Homagama Ravisha photo location එකට ආවොත් ආයෙ දෙකක් නෑ. පට්ටුව තමයි.